Namaste to my YouTube channel. Hi guys, ඔන්න අද අපි ආග්‍රා වල ඉඳලා දිල්ලි වලට යන්නයි හදන්නේ. ටාජ් මහල ආග්‍රා කොටුව බලලා ඉවර වෙලා ඔන්න දැන් ඊළඟ දවසේ අපි යනවා දිල්ලි වලට. පේනවනේ මම විඳින දුක, මට වඩා ලොකු බෑග් මල්ලක් උස්සගෙන තමයි මම ට්‍රැවල් කරේ. අපි හිටිය හොටෙල් එකට ටටා බායි කියලා දැන් අපි යනවා ඉස්සෙල්ලාම උදේට කෑම කන්න. ඉතින් අපි ඉස්සෙල්ලාම ගියේ කෑම කන්න. ගිහිල්ලා අපි කෑවේ ආලු පරාටා. ඒ පරාටා එක හදලා තියෙන්නේ අල මිශ්‍රණයක් ඇතුළට දාලා. ඉතින් මම දැන් දන්නේ නෑ ඒ තරම්ම ආල පරාටා හදන්නේ කොහොමද කියලා. ඉතින් බලන්නකෝ ලස්සනට අපිට දුන්නා කර්ඩ් එක්කලා චට්නි එක්කලා අල පරාටා දෙකක්. ඉතින් අල පරාටා කාලා අපි ගියා බස් එකට. ලෝකල් බස් එකක තමයි ගියේ. ගොඩක් වේදනාව විඳින්න වුණා ලෝකල් බස් එකේ. पानी बोतल दे भाई। है ना ठंडा पानी आंटी तुम्हें चाहिए क्या पानी चाहिए? और ठंडा तुझे को तो ठंडा। පුදුම කට්ටක් කාලා තමයි මේ බස් එකේ දිල්ලි වලට ගියේ ආග්‍රා වල ඉඳන්. මට ඒ මදිවට හෙම්බිරිස්සාවත් හැදිලා එපාම වෙලා හිටියේ. මම හිතුවේ දිල්ලි වලට අඩිය තිබ්බ ගාම මගේ හුස්ම හිර වෙලා මැරෙයි කියලා එයා පොලූෂන් එකත් එක්කලා දිල්ලි වල තියෙන. ඔන්න ඉතින් මේ විදිහට බස් එකේ පැය 5ක් ගියා නොයිඩා වලට යන්න අපිට. 11:15ට බස් එකට නැග්ගේ. ඊට පස්සේ 4:15 විතර වුණා දිල්ලි වලට යන්න. ඔන්න ඉතින් දැන් අපි ඉන්නේ නොයිඩා වල. ඕගොල්ලන්ට බලන්න පුළුවන් මැප් එක දාගෙන අපි යනවා. අනේ අම්මෝ, උඹ දැන් ඉතින් හිතලම හදාගනි මොනවා හරි මං දන්නවා. නෑ බං, කලින් කරන එක. එහෙමනම් වෙනසක් දැනෙන්නේ නෑ. ඈ? එහෙමනම් වෙනසක් දැනෙන්නේ නෑ මොකද? ඔව්, තියෙන එකක් තමයි එන්නේ. Welcome to Delhi. කෑලිත් නෑ දුන්න. හායි කියපන්. හායි කියපන්. ඔව් හායි. අර ජිම් පප්පා ඔතන. ඒ ජිම් පප්පා නෙවෙයි බං, ඒ ජෝකර්. මැක්ඩොනල්ඩ් ජෝකර් ඒ. නෝයිඩා මොකද්ද සෙක්ටර් 16. මෙට්‍රෝ එක පහු වුණා මෙට්‍රෝ එක හරි. මේ බලන්න. අවුලක් නෑ. අපි ඇවිල්ලා ඉන්නේ කොහෙටද? ලයිට් මදි හල මදි. මම වීඩියෝ එකට හොඳ ලයිට් තියෙනවා. අද නම් මෝඩයෙක් වගේ ගොනෙක් වගේ. මේ ඉන්නේ අපි කොහෙද මේ ඉන්නේ? අපි දෙල්ලි වල නේ. නොයිඩා. නොයිඩා. තියෙන වොෂ්රූම් එක. මෙතන ලස්සන අක්කා කෙනෙක්ගේ ෆොටෝ එකක් තියෙනවා. මේ අනිත් අක්කා. මේ අක්කා හැම වෙලේම කෝල් එකේ මල් කඩනවා. මේ අක්කට අපෙන් කිසිම ගාණක් නෑ. දැන් එයා තාජ් මහල් බැලුවා. දැන් එයාට වෙන්න ඕන දේ ඔක්කොම වෙලා ඉවරයි. ඒ නිසා එයාට දැන් ගාණක් නෑ. නේද? සේව්. එයා මේ ලෝකෙ නෙමෙයි. පස්සේ කිව්ද? He will come and take us to.